ආයුබෝවන් ශ්‍රී ලංකා. ඔයගොල්ලෝ එකතු වෙලා තියෙන විෂු බ්‍රෝ YouTube channel එකත් එක්ක අද බලමු ලෝ පොලි පෝට්‍රේට් එකක් හදන්නේ කොහොමද කියලා. එහෙනම් යමු වීඩියෝ එකට. සුපුරුදුපත් Photoshop open කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ අපේ ෆයිල් එක open කරගන්නවා. මම මේක ගත්තේ සින්හේගේ ෆොටෝ එකක්. සින්හෙක් ලංකාවේ හැමෝම දන්න සත්‍යය. රයිට්. ඊට පස්සේ මම කරන්නේ මෙයාගේ මැද්දෙන් හරියට ගයිඩ්ලයින් එකක් තියාගන්නවා. ඒ වගේ මෙයාගේ චින් එක ගාවත් මම ගයිඩ්ලයින් එකක් තියාගන්නවා මම ලේසි වෙන්න. ඊට පස්සේ මම පොලිගන් ලැසර් ටූල් එකට ගිහිල්ලා මේ වගේ ත්‍රිකෝණ අඳිනවා. මොකද පොලි එකක් අඳින්න අනිවාර්යෙන් ත්‍රිකෝණ වලින් තමයි අපි මේක අඳින්න ඕනේ. ඊට පස්සේ මම ෆිල්ටර් එකට ගිහිල්ලා බ්ලර් ගිහිල්ලා ඇවරේජ් කියන බ්ලර් එක දෙනවා. ඊට පස්සේ ආපහු මම මේ වගේ ත්‍රිකෝණයක් අඳිනවා. ඊට පස්සේ ආපහු මම ඇවරේජ් බ්ලර් එක දෙනවා. ඔයගොල්ලන්ට ෂෝට් කට් එක තමයි Alt Control F. නැත්තම් මෙතෙන්ට ආපහු ෆිල්ටර් එකට ගිහිල්ලා දෙන්න පුළුවන්. එතකොට මේ වගේ දිගටම ඇඳගෙන ඔයගලන්ට ඇවරේජ් බ්ලර් එක දිදී යන්න තමයි තියෙන්නේ.